ලොතරැයි ලොවේ රජකිරුළ මහා ජනසම්පත. අද මහා ජනසම්පත ලොතරැයි ප්‍රතිඵලය සඳහා වාසනාවන්ත දවසක් වේවා කියලා පිළිගන්නවා. අද 2024 ජූලි මාසේ 7 වාසනාවන්ත ඉරිදා දිනය. මහා ජනසම්පත වාරය 5527. මේ වාරයේ මහා ජනසම්පත ඔබට ගෙන අප සුපිරි ජයමාල්ල 378ක්. දැන් තිබෙන 378ක් වෙන සුපිරි ජයමාල්ල දිනා ගන්නම් ඔබ කළ යුත්තේ යන්ත්‍රයේ තෝරා දෙන ඉංග්‍රීසි අක්ෂරය සමග 10ට අඩු අනිකුත් අංක 6 ගලපා ගැනීමයි. ඒ වගේම මුල සිට අගටත් අග සිට මුලටත් තෑගි රටා රාශියක් ඔස්සේ මහජන සම්පතින් තෑගි ලබා ගන්නත් පුළුවන් ක්‍රම තියෙනවා. අද ඉරිදා දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් මහජන සම්පත ලොතරැය තුළින් අප වෙත දායාද කළා. අද දිනාංක ගැලපීමේ රටා අනුව සුපිරි ජයමල් නම් දිනාගත්තේ නැති හින්දා අගේ වැඩි වෙලා හෙට දිනේ ඔබ අතරපත් වෙනවා. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි බලාපොරොත්තු වෙන වාසනාවන්ත අද දවසේ ඉරිදා සමගන්නව හෙට 8 වෙනි සඳුදා දවසේ හමු වෙන බලාපොරොත්තු